අද අපි යන්නේ Next.js ඉන්ස්ටෝල් කරන තැන ඉඳන් කොහොමද බේසික් රවුටින්ස් ටික හදාගන්න යන්නේ කියලා බලගන්න. මම මේක වීඩියෝ සීරීස් එකකට ගෙන්න යනවා බේසික් ටික. අද ෆස්ට් එපිසෝඩ් එක. ඕකේ. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඕකේ. හරි. අපි දැන් යන් වීඩියෝ එකට. අපා Next.js ඩොකියුමන්ටේෂන් එකට යන් අපි. හරි. ඩොකියුමන්ටේෂන් එකට යන්න. ඩොකියුමන්ටේෂන් එකට ඉස්සල්ලාම ගියාම ඔය කට්ටියට හම්බෙන්නේ මෙන්න මේ වගේ org page එක. ඕනම ඩොකියුමන්ටේෂන් එක get started කියන එකේ බොම මේ කට්ටියක බේසික් ඉන්ස්ට්‍රක්ෂන්ස් ටික දෙනවා. මොකක්ද ඒකේ blah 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 ටික. ඊට පස්සේ ඔයාලා යන්නේ ඉන්ස්ටෝලේෂන් එකට. ඉන්ස්ටෝලේෂන් එකට ගිහලා මේක ටර්මිනල් කෝඩ් එක කොපි කරගන්න. එන්න Windows 10 CMD එක නැත්නම් ටර්මිනල් එක ගත්තා. paste. ටිකක් වෙලා ඉන්න. ටිකක් වෙලා හිටියම ඔයාලට මේක ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අප් එකට නේම් එකක් අපි දාමු Next.js YouTube. ඔය කැමති එකක් දාගන්න. ඊට පස්සේ අහනවා අපි මේකට TypeScript use කරනවා JavaScript use කරනවද කියලා. TypeScript use කරනවා කරේ ඉන්ඩස්ට්‍රියල් ප්‍රොජෙක්ට් වැඩ කරද්දී අනිවාර්යෙන්ම මම දන්නේ JavaScript. ඕකේ. shit. මම TypeScript නේ use කරේ. ඕලන්නේ. ESLint එක දැන්ට lint ඉන්න අවශ්‍ය නැහැ. tailwind CSS එක හදිසියක් වුණොත් ඉස්සරහට yes. ඊට පස්සේ අහනවා අපිට src folder එකක් ඕනද කියලා අපේ directory එකට. මම දැන් src folder එකක් එපා කියනවා. ඊට පස්සේ අහනවා app router එක use කරනවද කියලා. yes. and turbo pack කියන්නේ ඒකට පොඩි compilation තියෙන එකක් අපි ඒකත් use කරනවා. ඊට පස්සේ අහනවා import alias ටික අපිට add කියන sign එකෙන් ගන්න පුළුවන්ද කියලා ඒකටත් yes. ඊට පස්සේ මේක එක modify කරන්න දෙනවා. මම default තියනවා. okay. boom. හරි අපි දැන් app එක install වෙලා ඉවරයි. මෙතන success කියලා message එකක් පෙන්නනවා. ඊට පස්සේ මම terminal මේ ඔයාලට ඕන නම් මේක පුළුවන් terminal එක ඇතුළේම මේ app එක open කරන්න. but මම VS Code එකට file එක අරගෙන VS Code එකෙන් open කරගන්නවා. VS Code එකේ project එක open වෙනවා. ඊපස්සේ මගේ preview browser එක හරිද? ඉස්සලාම මේක start කරගෙන npm run කියලා කරනකොට ඔයාලා මෙතනින් ඒ කියන්නේ කරගන්න ඕනේ මේ npm script එකෙන් run කරගන්න පුළුවන්. ඕකේ. ඒකෙන් ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන ගත්තොත් මෙතින් මෙතින් localhost 3000 වල මේ අපේ project එක open වෙනවා. දැන් අපි localhost 3000 එකට ගියොත් අපේ පළවෙනි React application එක අපි හදලා තියෙන්නේ. හදලා නෙමෙයි අපි just install කරලා තියෙන්නේ. කිසිම දෙයක් හදලා නැහැ. මෙතන error එකක් එනවා turbo pack එකකින් return වෙන්නේ Next.js 15 අපි use කරන්නේ. අපි ඒක දැන්ට තියාගමු. මම දැන්ට අපි දැන්ට ඒක අපි neglect කරලා අපි වැඩ කරගෙන යනවා. හරි. ඉස්සලාම ඔයාලට folder structure ගැන කියන්න ගියොත් මෙතන තියෙනවා පබ්ලික් ෆෝල්ඩර් එක තියෙනවා. පබ්ලික් ෆෝල්ඩර් එකේ තමයි අපේ assets අනම්මනම් දාන images අනම්මනම් දේවල්. ඊට අමතරව මෙතන node modules තියෙනවා. pay modules ටික. git ignore files කියන්නේ දන්නවා ඇති. package.json එතකොට මේකේ tsconfig blah blah blah. ඊට පස්සේ මේ කියන ෆෝල්ඩර් එක ඇතුලේ තමයි අපේ මේකේ fonts, favicon එක, global css, layout and pages තියෙන්නේ. මේ page කියන අපේ home root එකේ මේක තියෙන්නේ. හරිද? අපි දැන් හෝම් රූට් එකේ අපේ හෝම් පේජ් එක තියෙන මේක කියලා හිතාගන්න. හරිද? මේ හෝම් එක තමයි නෙම් කරති. අපිට මේවා එකක්වත් ඕනේ නැහැ. අපි ඒක කැන්සල් කළා. හෝම් කියලා ගහගමු. සේව් කරාම ඔයාලට පේනවාද මේ හෝම් කියන මේක මෙතන print වෙලා තියෙනවා. හරිද? කියන්නේ අපේ හෝම් පේජ් එක තියෙන මෙතන. බොහොම සිම්පල් විදිහට මේක කරගෙන යන්න එතකොට ලේසි. හරි. ඊළඟට අපි යන්නේ කොහොමද තව රවුට් එකක් හදන්නේ කියලා යන්න. අපි දැන් අපි හිතමු අපිට ඕනි කියලා about route එක. about route එකක් ඕන නම් මම මේ app එකට යනවා. ඊට පස්සේ හරි ඊට කලින් දෙයක් කියන්න තියෙනවා. Next.js 13 එකට කලින් ඔයාලට මෙහෙම route එකක් ඕන නම් මේ app එක ඇතුලේ ඒ කියන්නේ Next.js 13 වලට කලින් කියන්නේ මම මේ හරිද? about.js sorry. ඒ කියන්නේ කලින් තිබ්බ ප්‍රොසීජර් එක මම කියන්නේ මම දෙකම about.js කියලා ෆයිල් එකක් ක්‍රියේට් කරාම ඔයාලට ඔටෝමැටිකලි රවුට් එක හැදුනා /about කියලා. හරිද? /about. එන්න මේක Next.js 13 වලට කලින්. හරිද? මේක උනේ next 13 වලට දැන් මේක පොඩ්ඩක් මෙහෙට දාගන්නවා. before Next.js. ඔව්. next 13 වලට කලින් තමයි මේ විදිහට කෝඩ් එක උනේ. ඒ වුණාට අලුතින් ආපු එකේදී වෙන්නේ අපිට about කියන page එකක් ඕන නම් අපි ඉස්සල්ලාම folder එකක් හදා ගන්න ඕන. about කියලා folder එකක්.
ඊට පස්සේ ෆෝල්ඩ් එක ඇතුලේ page.jsx එකක් හරි ts එකක් හරි ts කියන්නේ TypeScript use කරලා තියෙනවා TypeScript tsx එකක් කියන්නේ TypeScript එක jsx use කරලා තියෙනවා නම් නැත්නම් jsx කියන්නේ JavaScript එක jsx use කරලා තියෙනවා නැත්නම් js හරි ඔය එක්ස්ටෙන්ෂන් හතරෙන් ඕන එක use කරන්න පුළුවන් ඒකේ component name එක වෙන්න ඕන about ඊට පස්සේ එතකොට තමයි මේ රූට් එක යන්නේ next.js 14 15 වල වැඩ කරන්නේ මෙන්න මේ විදිහට 13 එකෙන් උඩ ඒවට 13 එකේ යට ඒවට තමයි මේවට මේ විදිහට වැඩ කරන්නේ. කියන්නේ අපි දැන් පාවිච්චි කරන 15 හින්දා latest මේක 15 හින්දා අපි use කරනවනේ මේ structure එක. ඒ කියන්නේ අපිට නිකන් component එකක් හැදුවට මේකේ root එක හැදෙන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ අපි fold එකක්ම හදන්න ඕනේ. ඒ fold එකේ අපේ name කරන එකත් page.tsx වෙන්න ඕන. හරි. okay. අපි app fold එකේ ඉන්නේ. මම ඒකේ fold එකක් හදාගන්නවා. about කියලා. හරි. ඊට කලින් අපි යන් අපේ app එකට ඊට පස්සේ මම නිකන් දැන් app එකේ about අකුරුත්තර දුනා about කියලා ගත්තොත් ඔයගට පේන්නේ නැති phone not for එහෙම නැත්නම් not found page එකක් තමයි තියෙන්නේ. හරිද? මොකද දැන් මෙතන මොකුත් නැති හින්දා. ඊට පස්සේ මම මේ about folder එක ඇතුලේ page.tsx එකක් හදා ගන්නවා extension එක ගෙනවා. ඊට පස්සේ මම මේක about කියලා rename කරගන්නවා. හරිද? ඔයාලට page simultaneously මේ app වල පේන ඇති දැම්ම මේක render වෙලා තියෙනවා මෙතන. අපි දැන් about route එක මෙතන about කියලා වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ about page. හරිද? about page එක මෙතන render වෙනවා. දැන් අපේ මේ තියෙන්නේ /about කියන page එක මෙතන render වෙලා තියෙනවා. හරිද? ඊට පස්සේ ඔයාලට ඕන නම් මේකෙන් nested route එකක් හදන්න. අපි හිතමුකෝ මෙහෙම එකක්. අපේ තියෙනවා මේකක් නිවස් කියලා හරිද නිවස් කියලා තියෙනවා නිවස් කියලා හරි එතකොට අපි මොනවද කරන්නේ ඒක ඉස්සලාම හදනවා page.tsx මොකක්ද මේක නිවස් එතකොට මේකේ නිවස් ටික අපි බලමු නිවස් රවුට් එක හැදිලා තියෙනවද නිවස් කියන රවුට් එක හැදිලා තියෙන්නේ හරිද පේන්නට අපි ටිකක් zoom කරමු නිවස් කියන රවුට් එක හැදිලා තියෙන්නේ ඊට පස්සේ අපි දැන් නිවුස් රවුට් එකේනොත් අපි දාන්න ඕන ලේටස්ට් නිවුස් එහෙම නැත්නම් අපි දාමුකෝ රීසන්ට් නිවුස් කියලා මොකක් හරි එකක් රීසන්ට් ලේටස්ට් කියලා දාමු ලේටස්ට් ඊට පස්සේ අපි ඒක ඇතුලේ ආයෙ page එකක් හදා ගන්න ඕන page.tsx rfc latest news save එතකොට ඔයාලට පේන ඇති මේ ෆෝල්ඩර් ස්ට්‍රක්චර් ගත්තොත් නිවුස් කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා මේ app route එකේ. ඒකේ ඇතුලේ තව ෆෝල්ඩර් එකක් තියෙනවා. ඒකට නිවුස් කියන එකේ page එක තියෙන මේ page component එක. ඒ කියන්නේ මෙන්න මේ page එක. ඊට පස්සේ ඒක ඇතුලේ latest news කියලා තියෙනවා නම් එන්න ඕනේ. ඒක ඇතුලේ page එකක් දාලා ඒකේ latest news එන්න. ඒකට දැන් අපේ URL එක වෙන්න ඕන latest කියලානේ. latest අපට පේනවාද මේ මෙතන latest news කියන එක render වෙනවා. ඒ කියන්නේ මෙතන මේ route එකක් ඇතුලේ තියෙන තව route එකක්. හරිද? basic next.js routing ඔච්චරයි. තව තියෙනවා dynamic routing, API routing කියලා තියෙනවා. ඒවා අපි ඉස්සරහට ඉගෙන ගමු. දැන්ට මෙච්චරයි. ඊළඟට අපි කතා කරන්න යනවා ඊළඟ episode එකෙන් මෙන්න layout එක මොනවද කරන්න පුළුවන්. route layout එක and page layout වලින් කොහොමද හරියටම වැඩ කරන්න කියලා. See you next time.